tips and tutorials. Hey guys, ඉතින් කොහොමද ඔයාලට? ඉතින් ඔයාලා මේක තුලා ඉන්නේ quick tips and tutorial කියන මගේ වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්කලා. ඉතින් මම මේක ඔයාලට කියන්න යන්නේ ඔයාලට සමහරවිට WhatsApp වලින් ෆොටෝස් එකක් එවුවොත් කරන ෆොටෝ වගේක් එවුවොත් ඒ ෆොටෝස් ඔයාලා edit කරන්න subscribe my YouTube channel GX Design Solutions. Photoshop වලට දාගන්න. ඔයාලට මේ වගේ error එකක් එන්න පුළුවන්. ඉතින් මේ වගේ error එකක් આવොත් කොහොමද මේක fix කරගන්න කියලා මම මේ කියා දෙන්න යන්නේ. පොඩි tips එකක් මම කියා දෙන්න යන්නේ මම කරන. ඉතින් ඔයාලා මේකට open කරගන්න ඕනේ. ඔයාලගේ Paint කියන software එක Windows එකත් එක්ක හම්බෙන. ඉතින් මේ Paint කියන software එකට මම මේ අදාළ image එක දාගෙන මම මේක save කරගන්නවා. quick save එකක් ගහගෙන ඊට පස්සේ මම මේක Photoshop වලට පාවිච්චි කරනකොට අර error එක එන්නේ නැහැ. හැබැයි ඔයාලා මේක පාවිච්චි කරන්න එපා ලොකු photos හදනවා නම්. ඒ කියන්නේ 10 15 වලට වඩා වැඩි photos ඕගොල්ලෝ edit කරනවා නම් මේක මේ පාවිච්චි කරන්න එපා. මොකද quality එක පොඩ්ඩක් lost වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලා අදාළ customer ට කියලා ඔයාලට පුළුවන් email එකකින් අදාළ photos ටික ගෙන්න ගන්න. ඉතින් මම මේක මේ පාවිච්චි කරන්නේ FB එකට post එකක් හදනවා නම් විතරයි මම මේක පාවිච්චි කරන්නේ. නැත්තම් මම පුළුවන් හැම වෙලාවකම මේල් එකක් දාගෙන තමයි ෆොටෝස් ටික ගෙන්න ගන්නෙ. ඊට පස්සේ පුළුවන් ඔයාලට කිසි error එකක් නැතුව මේක ඔයාලට edit කරගන්න. ඉතින් මෙන්න මේ වගේ ෆොටෝ එකක් ඔයාලට edit කරගෙන save කරගන්න පුළුවන්. මේ වගේ error එකක් ඊට පස්සේ එන්නේ නැහැ. ඉතින් ඔයාලා આવොත් මේ වගේ මේ tips එක පොඩ්ඩක් කරලා බලන්න. සමහරට හරියන්න පුළුවන්. හැබැයි මම කලින් කිව්වා වගේ ලොකු ෆොටෝස් වලට කරන්න යන්න එපා. ෆොටෝ එක පොඩ්ඩක් quality drop වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් quick tips එකක් හරි tutorial එකක් හරි එක්ක ආය හම්බෙනකම් මම ඔයාලගෙන් සමු ගන්නවා.